තමන්ගේ සෞඛ්‍ය මිලදී ගැනීමේ හැකියාව තමන්ගේ ලෙඩේ අනුව නෙවෙයි තමන්ගේ පොකට් එක අනුව තීරණය කරන්න වෙලා තිබෙනවා. තමන්ගේ පොකට් එකේ තියෙන කුඩා මුදලක් නම් ගේ ගාව තියෙන සාප්පුවට යනවනේ. ටිකක් වැඩි නම් නගරේ තියෙන වෛද්‍ය මධ්‍යස්ථානට යනවා. පොකට් එක ලොකුයි නම් එක එක මට්ටමේ තියෙනවා නේද? අධිකම අයට යන්න පුළුවන් කොහේද? සිංගප්පූරුවේ එලිසබත් රෝ වලට පොකට් එක ලොකුයි. ලොකු උනේ කොහොමද කියලා වෙනම හොයන්න ඕන. බලවත් අයට සහ ධනවත් අයට ජීවත් වීමේ හැකියාව තිබෙන දුබල දුප්පත් අයට මරණය තෝරා ගැනීම සඳහා තිබෙන සෞඛ්‍ය ප්‍රතිපත්තියක් අපේ රටේ තිබෙනවා. අපි මේ ප්‍රතිපත්ති රාමුවේම අරමුණ තමයි යලි අපේ රටේ නිදහස් සෞඛ්‍ය සේවය. සෞඛ්‍ය අවශ්‍යතාවයන් සඳහා ප්‍රවේශ වීමේ අයිතිය සමාන ලෙස තහවුරු කිරීම තමයි මෙම ප්‍රතිපත්තියේ මූලික අරමුණ.